ගස්වල කොළ හැලෙන කාලෙට ගහෙන් වැටෙන හැම කොළයක්ම ගහට අර අලුත් කරන කලාව කියලා දෙනවා කියලා හිතෙන්නේ නැද්ද? අර වැටිච්ච කොළ ටික වැටිලා ගිහිල්ලා පොළවට පස් වෙලා ආයි ලස්සන දලු දානවා ගස්වල. ආයි ලස්සන මල් පිපෙනවා. කොළේ හැලුණා කියලා ජීවය නැති වෙලා නෑ. ආපහු ජීවය ඇති වෙනවා. හැලුණු කොළෙනොත් ගහට හම්බෙන්නේ පෝෂණයක්. හරියටත් අර අපේ ජීවිතේ වැටිච්ච තැන් ටික කියන්නේ අර ගහේ වැටිච්ච කොළ ටික වගේ. ගහටම අන්තිමට පෝෂණයක් වුණා වගේ ඔයාගේ ජීවිතෙත් වැටෙන තැන් ටික ඔයාගේ ජීවිතේට පෝෂණයක් වෙනවා. ඔයාගේ ජීවිතේට මාර හයියක් වෙනවා. ඔයාගේ ජීවිතේ ලොකු පන්නරයක් ඇති කරනවා. ඒ නිසා කොළ හැලෙන කාලවලට සාප කරන්න එපා. මොකද කොළ හැලුණොත් තමයි ආයි අලුත් ලස්සන කොළවල සුන්දරත්වය අපිට විඳින්න වෙන්නේ. ප්‍රශ්න වුණොත් තමයි අලුත් ලස්සන ජීවිතයක් ගැන අපිට බලාපොරොත්තු එකතු වෙන්නේ. ලංකාවේම ළමයි හොයන ජෝග්‍රැෆි පන්තිය හිතට තිතට ජෝග්‍රැෆි රුවන්මාලි ජයවික්‍රම.